අක්කා හිටියා නම් බයික් ගානවා නිදි කරනවා. ඒ කියන්නේ අක්කා දැන් කොහෙද ඉන්නේ? අක්කා දැන් දිව්‍ය ලෝකේ. ඔයාගේම අක්කා? ඔව් මගේ. දිව්‍ය ලෝකේ? ඔව්. එයා නැති වුණාම ඉතින්. නැති වුණා කිව්වේ පුතේ? මොකද? මොකද වුනේ? බයික් එකේ වංගුවක ඔළුව වැදිලා එයා අර විසි වෙලා අයියා අයියන් ගියේ ඉතින්. අයියා හයියෙන් ගියා කියන්නේ? හයියෙන් ගිහින් අපේ අර හංසි අක්කව එක්කන් ගිහින් එයා මගේ පිටිපස්සේ හිටියේ පිටට ගහලවත් අර අයියා හිමින් යන් කියනවත් එපැයි නේ. මොකද්ද අම්මේ මේ? පුතා දුවව ඉස්කෝලේ ඇරලා එක්කගෙන එනකොට ඇක්සිඩන්ට් වෙලා එයා දුව නැති වුණා. දුවට වයස කීයද? දුවට 13 8 වසරේ හිටියේ. ළඟ ගිය අවුරුද්දේ. මෙයාට එයාව හරියට මිස් වෙනවා. මතකයක් තියෙනවා. තියෙනවා. මේක බලන් ඉන්න දෙමව්පියන්ටයි